හරි. එතකොට මේ එක්සාම්පල් එක තුලින් ඔයාලට කතා කරන්නේ රිකර්ෂන් කොහොමද අපි සිද්ධ කරගන්නේ කියලා Java programming වලට අදාළව රිකර්ෂන්. එතකොට මේකෙදි වෙන්නේ සාමාන්‍යයෙන් අපි උදාහරණයක් විදිහට දැන් මේකේ කතා කරොත් එහෙම මම මෙතඩ් එකක් දාගන්නවා void show a කියලා මෙයාගේ දාගන්නවා system out.println I am method a කියලා. දැන් එතකොට මම මේක තවත් ක්ලාස් එකක් තුල හෝ මෙයාගෙම එතකොට මට මේන් එකක් දාගන්න පුළුවන්. තවත් අපි ක්ලාස් එකක් මම දාගන්නද මෙතනම හදාගන්නම්. public static void main කියලා ඔන්න දාගත්තා. දැන් මට ඔබ්ජෙක්ට් එකක් හදාගන්න පුළුවන්. එහෙනම් ඒකට මම පාවිච්චි කරනවා object1 කියලා new ඔන්න හරි. දැන් ඊට පස්සේ මෙන්න මේ මෙතඩ් එක කෝල් කරගන්න පුළුවන්. දැන් මෙයාගේ ස්ටැටික් එක දාගන්නම show a හරි. දැන් මෙතන ඔයාලට පේනවා object1.show a කියන දාගත්තා. දැන් මෙයාව මම රන් කරගත්තොත් එහෙම ඔයාලට අවුට්පුට් එක බලන්න පුළුවන් I am method a කියලා ඩිස්ප්ලේ වෙනවා. හරිද? දැන් එතකොට මම මේක පොඩ්ඩක් වෙනස් කරන්න show කියලා විතරක් දාලා hello කියලා දැම්මා. දැන් මේක රන් කරොත් ඉස්සලා වගේ hello කියලා ඩිස්ප්ලේ වෙන්නේ. මේක ඔයාලා දන්නවා. ඊට පස්සේ මම මේක තව පාරක් මේ විදිහටම කෝල් කරනවා 4යි 5යි. පස් පාරක් කෝල් කරනවා. දැන් එතකොට බලා ගන්න පුළුවන් මෙයාගේ අවුට්පුට් අපිට එනවා 2යි 4යි 5යි. අවුට්පුට් පහක් එනවා hello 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 කියලා. දැන් මේක මේ විදිහට ගන්න නැතුව ඔබ්ජෙක්ට් එක පාරක් මේ විදිහට කෝල් කරලා මෙයාගේ අවසානට දෙනවා නැවත show කියලා. හරි. ඔන්න show කියලා දාගත්තා. මෙන්න මේකෙන් අපි දාගත්තු method එක ඇතුලේ. දැන් මම මේක රන් කරගත්තොත් එහෙම ඔන්න බලා ගන්න පුළුවන් exception in thread insert හරි මේකක ප්‍රශ්නයක් තියෙනවා කියනවා එකක් ඩිලීට් වෙලා ඔන්න හරි දැන් රන් කරගත්තොත් එහෙම දැන් මේ hello කියන එක ඔයාලට පේනවා infinitely යනවා infinitely කියලා කියන්නේ ගිහිල්ලා මේක අවසානයේට ඔන්න error එකක් දක්වා එනවා දැන් එතකොට අපිට මුල් ටික මේක මෙතනින් හැම ඩිස්ප්ලේ වෙන්නෙත් නැහැ අර මුල් ටිකේ නැවතතාවක් රන් කරලා පෙන්නවොත් එහෙම ඔන්න බලා ගන්න ඔයාලා රන් වෙනවා මේ විදිහට hello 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 කියලා පල්ලට ඊට පස්සේ මෙයාව කෙලින්ම error එකක් වෙලා යනවා මේ දෙන්නේ මේ විදිහට error වෙනවා දැන් එතකොට
මේ වගේ උදාහරණයක් ඔයාලට සරලව කියන්න පුළුවන් රිකර්ෂන් කියලා. ඒ කියන්නේ show කියන එක්කෙනා ඇතුලේ තියෙන ඒ කියන්නේ show කියන method එක ඇතුලේ තියෙන system.out.println hello කියන එක්කෙනා. ඔයාලා දන්නවා මෙයාව අපි show කියන method එක use කරලා show කරන්න එහෙම නැත්නම් මෙයාව call කරන්න මෙයාගේ ඇතුලේ තියෙන දේවල් මේ විදිහට run වෙන්න ගන්නවා. display වෙනවනේ. කී වතාවක් අපි show කියන method එක call කරොත් හැම වතාවෙම hello කියන එක්කෙනෙක් අපිට බලා ගන්න පුළුවන්. දැන් එතකොට මම මෙතන කරගත්තේ මෙයාව එක වතාවක් කෝල් කරාට පස්සේ මෙයා එනවා show කියන method එකට. ඊට පස්සේ එයාගේ ඇතුලේ තියෙන දේවල් මේ විදිහට run වෙනවා. run වුණාට පස්සේ මෙයාවත් දැන් print කරනවනේ hello කියලා. ඊට පස්සේ නැවත යන්නේ මෙයා මේ show කියන එක්කෙනාට. එතකොට එයා විසින් නැවත එයාවම කෝල් කරගන්නවා. ඊට පස්සේ නැවත එනවා hello කියලා. ඊට පස්සේ මෙයාවට දැන් display වුණානේ. ඊට පස්සේ නැවත යනවා show කියන එකට. නැවතත් එයාවම කෝල් වෙනවා. නැවතත් hello කියලා එනවා. එතකොට ඔය process එක ඉවරයක් නැතුව මේ විදිහට infinitely යනවා. එතකොට ඊට පස්සේ තමයි අවසානයේ මෙයාගේ error එකක් වෙන්නේ. දැන් මෙයාගේ ඉවරයක් වෙන්නේ නැහනේ. ඉවරයක් වෙන්නේ නැති නිසා මෙයාගේ error එකක් බලා ගන්න පුළුවන්. අපි දැන් recursion කියපුවාම මෙතන ඇත්තටම recursion වුණාම මෙයාගේ ඉවරයක් තියෙන්න ඕනේ. දැන් මෙයාගේ ඉවරයක් නැහනේ. infinitely run වෙනවා කියන්නේ. recursion කියපුවාම මෙයාගේ method එක මෙයා call කරගෙන ඉවරයක් දකින්න ඕනේ. ඒක අපි සිද්ධ කරගන්න අපිට පුළුවන්. මෙතනට අනිවාර්යෙන් variable එක පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. integer a කියලා හරි x කියලා හරි දාගන්න. x - 1. මෙතෙන් එතකොට අපි value එකක් දෙන්න ඕනේ කීයද කියන්නේ කියලා. 3 කියලා දුන්නොත් එහෙම දැන් මේකේ වෙන process එක ඉස්සලා බලා ගන්න. ඉස්සරෝම main method එක ඇතුලේ තියෙන එකනේ සිද්ධ වෙන්නේ. main method එක මෙතන තියෙනවා. object එක මෙතන හදලා තියෙනවා object 1 කියලා. ඊට පස්සේ ඔන්න object 1.show කියලා method එක call කරලා තියෙනවා. වරහන් ඇතුලේ දීලා තියෙනවා එයාගේ 3යි කියලා. එතකොට extra දාලව ඔන්න 3 කියන එක එනවා මෙතෙන්ද. ඊට පස්සේ මෙන්න මෙතනින් මේ message එක print වෙනවා. hello කියලා එනවා. ඊට පස්සේ නැවත show කියන method එක call වෙනවා x ගෙන් එකක් අඩු වෙලා. x ගෙන් එකක් අඩු වෙනවා කියන්නේ දැන් තියෙන 3 එකක් අඩු වෙනවා කියන්නේ 2 වෙනවා. 2 වුණාට පස්සේ නැවත මෙතෙන් එනවා. දැන් මෙතන තියෙන්නේ ඔන්න 2. එහෙනම් 2කටත් දාලා මෙතෙන් දාවා. දැන් මෙයාව print වෙනවා නැවත hello කියලා. එයාව print කරලා එනවා නැවත show කියන method එකට. දැන් 2නේ තිබ්බේ. දැන් 2කින් එකක් අඩු වෙනවා. 2කින් එකක් අඩු වෙනවා කියන්නේ එකක් වෙනවා. ඔන්න දැන් මෙතෙන් යනවා නැවත 1යි. x ගියාගේ එකක් වුණාට පස්සේ මෙතෙන් එනවා නැවත hello කියලා display කරනවා. ආවට පස්සේ දැන් මෙතෙන් එනවා show x ඍණ එක. x ඍණ එක කියන්නේ දැන් බිඳුවයිනේ. දැන් බිඳුවරක් දාලා මෙතන බිඳුවයි කියලා එනවා. නැවත මෙහෙම එනවා. ආවට පස්සේ දැන් මේක ඉවරයක් වෙන්නේ නැහැ. දැන් මෙතන මේක ඉවර කරන්න අපි දැන් මෙයාගේ මෙතන process එකක් අපි හැදුවා. ඒ වුණාට දැන් මේ ටික ඉවර කරන්න අපිට පුළුවන්. මෙතන if condition එකක් දාගෙන if x less than or equal to 1 එහෙම වුණොත් කියලා අපිට කියන්න පුළුවන් මෙන්න මේ message එක print කරන්න නෑ මෙතෙන් අපි දෙමු එකට වඩා අඩු වුණොත් නේ එහෙම වුණොත් return වෙන්න කියලා return කරලා මෙතන දෙන්න පුළුවන් ওই message එක hello කියන එක display කරලා ඊට පස්සේ නැවත x ගෙන් එකක් අඩු වෙනවා. ඔන්න දැන් අර ඉස්සලා ගිය process එක එනවා. ඉස්සරම call වෙනවා. call වුණාට පස්සේ මෙතන 3ක් එනවා. 3ක් වුණාට පස්සේ මෙතෙන් දාලා බලනවා x ලාගේ කුඩා හෝ සමානද 1ට කියලා. නැති නිසා මෙතෙන් යනවා මෙයා print කරනවා hello. ඔන්න පළවෙනි එක්කෙනා ආවා. ඊට පස්සේ මෙතෙන් යනවා එකක් අඩු වෙනවා. ඒ කියන්නේ දැන් මෙයාගේ දෙකක් වෙනවා. දෙකක් වුණාට පස්සේ මෙතෙන් දාලා බලනවා. දෙක කුඩා හෝ සමාන 2ට නැති නිසා ඔන්න නැවත යනවා මේ සිස්ටම් එකට. මේකට ගියාට පස්සේ
තව වතාවක් print වෙනවා hello කියන එක. ඊට පස්සේ එයා එනවා show කියන method කියලා මෙයාගේ ඇතුළේම call කරලා තියාගන්න කොටසට x ගෙන් එකක් අඩු වෙනවා. ඒ කියන්නේ දැන් මෙයා එකක් වෙනවා. එකක් වුණාට පස්සේ ඔන්න දැන් මෙතෙන් එනවා එක කුඩා හෝ සමානද එකට කුඩා නම් නැහැ. ඒනට සමානයි. ඒක නිසා ඔන්න මෙයාගේ ඇතුළේ ගියා return කරනවා. return කරනවා කියන්නේ මේක ඉවරයි. මෙතනින් ඉවර කළා දාන්න terminate කළා දානවා. දැන් එතකොට මේකටත් දාලව තව පාරක් මෙයා output උන්නේ නැහැ. දැන් මෙයා මුලට දාගත්තොත් අපිට තුන් පාරක් output වෙනවා බලා ගන්න පුළුවන්. ඊට කලින් මම මෙතන මේක තියෙද්දි මේක run කරලා පෙන්නන්නම්. ඔන්න එනවා hello hello කියලා දෙකක් එනවා. දැන් ඔයාලට පේනවා hello hello කියලා දෙකයි ආවේ. දැන් මෙතන මට තුනක් ගන්න පුළුවන් මේ ස්ටේට්මන්ට් එක මුලට දැම්මොත්. එතකොට මුලින්ම print වෙලා තමයි මේ condition එක check කරන්නේ. හරි. ඔන්න ඔය අවස්ථාවේදී තුනක් බලා ගන්න පුළුවන්. hello hello තුනක්. hello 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 කියලා. දැන් එතකොට ඔය විදිහට තමයි recursion ක්‍රියාත්මක වෙන්නේ. දැන් එතකොට අපි මෙතෙන්ට දෙන්න value එක කීයද? ඒක depend වෙනවා අර අපි ගන්න output එකට. නැත්නම් අපිට generate කරන output එකට. ඔන්න දැන් hello hello මේ වගේ 1 2 3 4 5 6 7ක් බලා ගන්න පුළුවන්. අපි දුන්නේ 7ක් කියලා මෙතන integer x ගේ value එක. එතකොට මෙයාව 7 වතාවක් ඇතුලෙන් ක්‍රියාත්මක වෙනවා. දැන් එතකොට මෙන්න මේ කියන විදිහට තමයි මෙයාගේ ක්‍රියාත්මක වීම සිද්ධ වෙන්නේ. දැන් එතකොට ඔයාලට මෙයාගේ ඇතුලේ method එක කියන්නේ මෙයාගේ ඇතුලේ මේ output එකට අදාළව දේවල් වෙනස් කරන්න පුළුවන්. දැන් මෙතන අපි දුන්නොත් එහෙම x plus x multiply by 1 කියලා මෙහෙම දාලා දුන්නොත් එහෙම දැන් x ගේ value එක අපි දෙන්නේ 3 නම් මෙතනින් 3 දාන අර ඔයාලා බෝඩ් මාස් ක්‍රමය අහලා තියෙනවනේ. දැන් අපි ඔපරේටර්ස් වලදී ඒවා කතා කරා. එතකොට 3 වැඩි කිරීම 1 ධන 3. එතකොට මේකේ වරහන් ඉවත් වෙලා මෙතනින් එනවා 3 ධන 3 කියලා. එතකොට 3 ධන 3ට අදාළව 6යි. එතකොට ඉස්සරම අපි දැන් 3ක් කියලානේ දෙන්නේ. මෙතනින් 3ක් කියලා දුන්නාට පස්සේ මෙතෙන් 3 එනවා. ඊට පස්සේ එකපාරක් print වෙලා නැවත මෙතෙන්ට ඇවිල්ලා ඒක check කරලා එයා false වුණාට පස්සේ මෙතෙන් එනවා. මෙතන තමයි අපි දැන් වෙනස් කරලා තියෙන්නේ මෙන්න මේ විදිහට. එතකොට මෙයාගේ අවස්ථාව මෙයා 6ක් කරගන්නවා. ඒ කියන්නේ x වලාගේ 1 x minus 1 නෙමෙයි දැන් තියෙන්නේ x plus x multiply by 1 කියලා. එතකොට දැන් මේ අවස්ථාවේ 6ක් වෙනවා. 6ක් වුණාට පස්සේ මෙතන අප්ඩේට් කරගන්නවා 6කට. ඊට පස්සේ ඔය 6ට අදාළව එනවා. එතකොට මෙයාගේ එන්න එන්න වැඩි වෙලා යනවා. ඉවරයක් වෙනවා බලා ගන්න වෙන්නේ නැහැ. මොකද දැන් මෙතන අඩු වෙන්න දුන්නොත් තමයි හැම වෙලෙම අපිට බිඳුවකට අරගෙන ඉවරයක් කරගන්න පුළුවන්. හැබැයි අපිට මෙතනින් ඕක ඉවරයක් කරගන්න පුළුවන් මෙතන කන්ඩිෂන් එක වෙනස් කළා. දැන් if කන්ඩිෂන් එකෙන් දාලා තියෙන්නේ. එතකොට අපිට බලා ගන්න පුළුවන් මෙතන විශාලද 10ට එහෙම වුණොත් රිටර්න් කරන්න කියලා. දැන් අපි මේක නිකන් බැලුවොත් එහෙම x plus x multiply by 1 දැන් ඔන්න දෙපාරක් ආවා. දැන් දෙපාරක් ආවේ කොහොමද කියලා බලමු අපි. දැන් අපි මෙතන දීලා තියෙන්නේ 7. 7නේ 7 කියන එක කෙනා මෙතෙන්ට එනවා. 7 ආවා. මේ ටික print වෙනවනේ ඉස්සරම සිස්ටම් එක එළියෙන් තියෙන්නේ. එහෙනම් ඔන්න hello කියලා එකක් එනවා. ඊට පස්සේ if එකට යනවා 7 කියන එක විශාල හෝ සමානද 10 කියලා බලලා මේක false වෙනවා. ඒක නිසා මේ show කියන එක කෙනාට එනවා. ඊට පස්සේ මෙතන මේක වෙනවනේ. දැන් 7 ධන 7 වැඩි කිරීම 1. එතනම අපිට මෙතන මොකක්ද දෙන්නේ 4ක් 1 7යි. 7ක් එකතු වුණාට පස්සේ මෙතන 14යි. 14 කියන එක කියන නැවත අප්ඩේට් වෙනවා මෙතෙන්ද. ඔන්න 14 ආවා. එයාටත් දාලා නැවත යද්දි ඔන්න තව එකක් print වෙනවා. ඔන්න hello කියලා ආවා. ඊට පස්සේ තමයි condition එක check කරන්නේ if
x වල අගය විශාල හෝ සමාන 10ට. දැන් 14යි. ඒකින්ද මේක true වෙනවා. true වෙන නිසා ඔන්න return වෙනවා. return වුණා කියන්නේ මෙන්න මේ තියෙන output දෙක විතරයි display කරන්නේ. හරි. ඔන්න ඕක තමයි අපි කියන්නේ recursion කියලා. එතකොට recursion එකේදී වෙන්නේ අපි හදලා තියෙන method එකක් එයාවම call කරගෙන run වෙන එකට. දැන් ඔයාලට අවබෝධයක් ඇති කොහොමද මේ කියන recursion අපි සිද්ධ කරගන්නේ කියලා.